මේ ඔන්න ගයිස් මේක හරි අපි ඉස්සෙල්ලාම කියලා දෙන්නම්කෝ මේ මොකද මේ දැන් අද කරන්නේ කියලා. අපි ඔයාලා බැලුවත් දන්නේ නෑ. අපි වීඩියෝ අපි ඉස්සෙල්ලා මේ තැන කියනවා. අපි දැන් මේ ඉන්නේ කුඹුරක. මේ කියන්නේ මේ රෑ ඇවිල්ලා මේ කුඹුරක වීඩියෝ එකක් කරන්න මේ හදිස්සියේ කරන්න හිතුණ වීඩියෝ එකක්. අපිට ඒක හින්දා තැනක්වත් මොකුත් කරගන්න විදිහක් බැරි වුණා. ඔයාලට මතක ඇති අපි වීඩියෝ එකක් කරා කනත්තකට ගිහිල්ලා හොල්මන් නෑ කියලා අපි පොඩි වීඩියෝ එකක් කරා. හරිද? අපි කනත්තට ගිහිල්ලා පොඩි හොල්මන් නෑ කියලා වීඩියෝ එකක් කරා. ඒ කියන්නේ හරි. අපේ චැනල් එකේ නේම් එක තමයි හිමා ට්‍රැවලින් ඇන්ඩ් ඩාර්ක් වර්ල්ඩ්. අපි මේකෙදි කරන්නේ අපි ට්‍රැවල් කරනවා. ඒ ට්‍රැවල් කරන තැන් සහ මේ වීඩියෝ ඔයාලත් එක්ක බෙදා ගන්නවා. ඒ වගේම අපි මිනිස්සුන්ට හොල්මන් නෑ. හැමෝම කරන්නේ හොල්මන් ඉන්නවා කියලානේ. හොල්මන් ඉන්නවා කියලා සමහර අය බොරු කරනවා. සමහර අය හොල්මන් නෑ කියලාත් කියනවා. අපි ඇත්තටම හොල්මන් නෑ. ඉන්න තැන් වලට ගිහලා හොල්මන් නෑ කියලා තමයි ඔයාලට ඔප්පු කරන්නේ. අපි ඉස්සෙල්ලාම ගියා පාළු ගෙදරකට මේ හොල්මන් ඉන්නවා කියන පොළොන්නරු ප්‍රදේශයේ. ඇත්තටම මේකේ හොල්මන් හිටියේ නෑ. අපි කනත්තට ගියා. මේක මේ හුදෙක් ඔයාලගෙන් මේ අපිට මේ අපේ මේ මේක වෛරල් ලබා ගන්නත් මේ කරන දෙයක් නෙවෙයි අපිටවත් මේ හිතා ගන්න බැරි වැඩක්. ඇත්තටම අපි කනත්තට ගියා හොල්මන් නෑ කියලා වීඩියෝ එකක් කරන්න. ඕකේ. අපි එතන වීඩියෝ එක කරන්න ගියාට පස්සේ ඔයාලා වීඩියෝ එක බලපු අය දන්නවා. බලපු නැති අය අනිවාර්යයෙන් මේක බලන්න කියලා කරනවා. ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඔල් දාලා තියාගන්න. ඒ වගේ වීඩියෝ තව ළඟටම ගෙන්න ගන්න ඔයාලගේ. මෙහෙමයි අපි කනත්තට ගියාට පස්සේ මේ වීඩියෝ එක කරන්න එතෙන්ට අපි ගියාට පස්සේ අපිට ඇත්තටම අපි හොල්මන් නෑ කියලා හිතාගෙන තමයි ගියේ. හරි. වීඩියෝ එක දැන් ඔයාලා බලපු අය දන්නවා වීඩියෝ එක හොල්මන් නෑනේ. කිසිම අවස්ථාවක හොල්මන් නෑ. ඒක ඔයාලට මොකුත් අවුලක් නෑ. නමුත් අපි දැන් ඒක එඩිට් කරලා ඒ වීඩියෝ එක අප්ලෝඩ් කරා. හරි. අපි CapCut වලින් එඩිට් කරන්නේ. ඒතකොට CapCut logo එක වැටෙනවා. අපි කියන්නේ අපි ඇත්තටම මේ ලොකුවට එඩිට් කරන්න දන්නවත් ඒ වගේ නෙවෙයි. අපි මේ ෆෝන් එකකින්ම තමයි මේ සේරම කරන්නේ. ඇත්තටම අපි එතෙන්ට ගියාට පස්සේ ඒ කියන්නේ අපි ඊයේ නේ බං ගියේ? ඔව්, ඔව්, ඊයේ ගියේ. අපි ඊයේට ඒ කියන්නේ කලින් දවසේ. කලින් දවසේ. ඊයේ ඒ වෙනකොට මිනිහක් වල්ලා තිබ්බ අලුත් මිනිහක්. අපි ඊයේ තමයි මේ වීඩියෝ එක කරේ. ඊයේ රෑ වීඩියෝ කරේ. එතකොට කලින් වල්ලපු මිනිහක් තියෙනවා. ඒ මිනිහා ඒ කියන්නේ කලින් වල්ලපු මිනිහා මං හිතන්නේ දවස් දෙකක් එකක් විතර ඇති. අපි දන්නේ නෑ ඒතර ගෑනු කෙනෙක් පිරිමි කෙනෙක් වල්ලලා කියලා. අපි එතනට වීඩියෝ එකක් කරන් ගියා. ඒ කියන්නේ කනත් එක අපි එතන නිකන් නෝමල් අපි මිනිහා අල්ලන විදිහට. හරි ගයිස් අපි කනත්තකට ගියා. ඇත්තටම අපි කනත්තකට ගියා වීඩියෝ එක කරන්න. එතනදී අපිට කිසිම සද්දයක්වත් එහෙම කිසිම දෙයක් අපිට ඇහුනේ නෑ. ඒ කියන්නේ අපිට ඒ සාමාන්‍යයෙන් එතනදී කිසිම අවස්ථාවක සද්දයක්වත් රූපයක්වත් ඇහුනේ නෑ. නමුත් ඒක මේ අපිටවත් මේ හිතාගන්න බැරි දෙයක්. අපි වීඩියෝ එකක් සාමාන්‍යයෙන් අපි YouTube එකට දාන්නේ එඩිට් කරලා තමයි අපි පබ්ලිෂ් කරලා තියෙන්නේ. අපි දැන් පබ්ලිෂ් කරලා තියෙන YouTube එකේ ෂෝට් වීඩියෝ එකක් සහ සම්පූර්ණ වීඩියෝ එක අපි දාලා තියෙනවා YouTube එකට. බලපු නැති ඉස්සෙල්ලාම බලන්න. බලලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මේක මේ හුදෙක් වෛරල් යවා ගන්න කරන වීඩියෝ එකක් නෙවෙයි. මේක මේ අපිටවත් හිතා ගන්න බැරුව කිසිම එඩිට් නොකරපු වීඩියෝ එකක්. ඔයාලා ඒ කියන්නේ අපි දැන් මේක ගෙදර ඇවිල්ලා එඩිට් කරලා දැම්මා. එච්චර අපි සම්පූර්ණ වීඩියෝ එක බැලුවේවත් නෑ. බොරු කියන්න අපි දැන් මේක සාමාන්‍ය මම කරේ ඊයේ මට මතක විදිහට අද මම දැම්මේ මට ෂෝට් වීඩියෝ එක දාගන්න හදිස්සි නිසා මම බැලුවේ නෑ. ක්ෂණික ගිහිල්ලා ඒක එහෙම අපි අප්ලෝඩ් කරා ඔරිජිනල් එක. අපි ගෙදර ඇවිල්ලා මං ඊට පස්සේ හවස දැම්මට පස්සේ බැලුවා මොකද මේකේ කෝල් එකක් ආවා මට ඒක කට් කරන්න බැරි වුණා. ඒ වීඩියෝ එක ඔයාලා ෂෝට් වීඩියෝ එක බලන්න. අපි මේ ඒක කට් කරලවත් දාලා නෑ. ඔයාලට බලාගත්තා අපි වීඩියෝ එක කට් කරේවත් නෑ. මොකද මේ හදිස්සි ඉන්න අපි දැම්මා කෝල් එක එන තැනකදී. අපි මේ වීඩියෝ එක දැම්මට පස්සේ පබ්ලිෂ් කරාට පස්සේ මං ඒක නැවත බැලුවා අපි ගෙදර ඉඳන් ඔරිජිනල් වීඩියෝ එක. ඔරිජිනල් වීඩියෝ එක බැලුවට පස්සේ ගයිස් ඒකේ ගෑනු කෙනෙක් කෑ ගහන හඬක් සෙට් වෙලා තියෙනවා. අර කෝල් එකත් එක්ක හරියටම අලුත වල්ලපු මිනිහත් ළඟ. දැන් මේක මේ ඔයාලා කියන්න පුළුවන් මේක එඩිට් කරපු එකක්. එහෙම නැත්නම් මේ කෝල් සවුන්ඩ් එකෙන් එන එකක් කියලා. ඇත්තටම නෑ. ඒක මේ අපිටවත් හිතා ගන්න බැරි දෙයක්. ගෙදර ඇවිල්ලා දැන් පුදුම කියන්නේ ඒ වීඩියෝ එක එඩිටක් නැතුව තමයි අපි YouTube එකට පබ්ලිෂ් කරේ. නමුත් ඒ සවුන්ඩ් එක ඒකෙන් එන්නේ නෑ. දැන් මේකෙන් ඒ කියන්නේ ඔරිජිනල් වීඩියෝ එක එනවා. හැබැයි ඒක ඔය YouTube එකට දාපෙන් එන එක අපිට හිතා ගන්න බෑ. මේක පොඩ්ඩක් දන්න අය අපිට පොඩ්ඩක් කමෙන්ට් එකක් දාන්න මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ අපි මේ එඩිට් කරපු එකක්වත් කිසිම අවස්ථාවක නෙමෙයි. ඉස්සෙල්ලා අපි මේ ඔයාලට කෝල් එකේ සවුන්ඩ් එක දාලා පෙන්නන්නම්. මේ කෝල් එක ආවේ. මේ අපිට හිතා ගන්න බෑ ගයිස් මොකද්ද උනේ කියලා. ඔයාලා බලාගත්ත හැකි. රින්ග්ටෝන් එක මේ සවුන්ඩ් එක තමයි ආවේ. මම හොඳට මේ සවුන්ඩ් එක අහගන්න ඔයාලා. මේ සවුන්ඩ් එක තමයි ගයිස් ආවේ. අපිට හිතා ගන්න බැරි එතනදී මේ සවුන්ඩ් එක ඔයාලා වීඩියෝ එක බලපුවා දන්නවා. අපි දැන් අනිවාර්යෙන් මේ වීඩියෝ එක දාන්නම්. මොකද මේ වීඩියෝ එක එහෙම එකක් නෑ. අපි දැන් මේකට මේ වීඩියෝ එක දාන්නම්. ඒ කියන්නේ ඔයාලා පොඩ්ඩක් බලන්න. අපි මේකේ අන්තිමට දාන්නම්. ස්කිප් කරන්න ඉස්සෙල්ලාම මේ ටික හොඳට බලන්න. අපි ඇත්තටම මේකේ ඒ කියන්නේ අපි හොල්මන් නෑ කියලා තමයි අපි කරන්නේ. අපි ඇත්තටම ඔයාලට කිව්වා ඒ කනත්තේ කියලා ඔයාලා කියන ගේම් එකක් අපි කරනවා කියලා. ඇත්තටම අපි කරනවා. ආයෙත් යනවා එතෙන්ට. අනිවාර්යයෙන්ම යනවා. නමුත් ඔයාලා කියන්න මේක මේ ඉස්සෙල්ලාම මම කියන්නේ මේක හොල්මනද කියලා ඇත්තටම අපි දන්නේ නෑ. නමුත් මෙතනදී කෝල් එකත් එක්ක ගෑනු කෙනෙක් නිකන් මුමුණන කටහඬක් ඇහෙනවා මේ වීඩියෝ එකත් එක්ක. මේක මේ අපිට හිතාගන්න බැරි දෙයක්. අපි කනත්තට ගියෙත් පළවෙනි දවසට අපි ඒ කනත්ත දන්නෙත් නෑ. අපි ඒ කනත්ත ගියා වීඩියෝ එකක් කරන්න. ඇත්තටම අපි ඒකේ හොල්මන් ඉන්නවා කියලා මිනිස්සු කිව්වා, අපි ගියා. මට මේ තියෙන ප්‍රශ්නේ මේ ගෑනු කෙනෙක් මුමුණන හඬක්. නමුත් මේ කෝල් එකත් එක්ක තමයි එන්නේ. එතකොට කිසිම කෙනෙක්ට මේ, ඒ කියන්නේ කෙනෙක්ට කියන්න පුළුවන් මේක මේ ඔයාලා එඩිට් කරලා ඔයාලා මේකට අප්ලෝඩ් කරපු වීඩියෝ එකක්. නෑ. ඒක කිසිම අවස්ථාවක අප්ලෝඩ් කරපු වීඩියෝ එකක් නෙවෙයි. ඒක ඔයාලා හොඳට බලන්න දැන්. ඒක අපි කිසිම අවස්ථාවක අප්ලෝඩ් කරපු වීඩියෝ එකක් නෙවෙයි. අපි ඔයාලට මේ වීඩියෝ එක දැන් අනිවාර්යෙන් පෙන්නන්නම්. මේ අපි ඉස්සෙල්ලා මේ වීඩියෝ එක පෙන්නන්නම්. ඊට පස්සේ වීඩියෝ එක මේකට අනිවාර්යෙන් අප්ලෝඩ් කරන්නම්. හරි, මේ වීඩියෝ එක අපි ඔයාලා දැන් අප්ලෝඩ් කරන්න. අපි ඔයාලට ඉස්සෙල්ලා මේ වීඩියෝ එක පෙන්නන්නම්. බලපයන් දන්නා. මේ තියෙන අපි මේ ඔරිජිනල් වීඩියෝ එක කිසිම එඩිට් එකක් කරලා නෑ. මේ අපේ ඔරිජිනල් වීඩියෝ එක තියෙන්නේ. මේ කිසිම එඩිට් එකක් නොකරපු අපේ මේ ඔරිජිනල් වීඩියෝ එක මේ තියෙන්නේ. අපි කනත්තකට ඇවිල්ලා තියෙන්නේ. අපි කිව්ව විදිහටම ආවා. ඔයාලට පේනවද දන්නේ නෑ. මේ වීඩියෝ එක අපි දැම්මා. මාර කළුවරක් තියෙන්නේ. ඒ හින්දා නෑ. ඔයාලට පේනවද දන්නේ නෑ ගයිස්, මේ කනත්ත අපි එනවා කිව්වා, කිව්ව විදිහටම ආවා. මේක මේ පොළොන්නරුව කනත්තක්. හොල්මන් ඉන්නවා කියන අයට ඔයාලට ගයිස් අපි දැන් කෝල් සවුන්ඩ් එක පෙන්නුවා. මෙතනදී ඔයාලට පේනවා ඉතින් මේ අලුත් මිනිහ ළඟට යනකොට ගෑනු කෙනෙක් නිකන් සින්දුවක් කියන වගේ හඬක් එනවා. මේක මේ අපි කිසිම අවස්ථාවක එඩිට් කරපු වීඩියෝ එකක් නෙවෙයි. හොඳට අහගන්න මේ සවුන්ඩ් එක. මේ ගෑනු කෙනෙක් කෑ ගහන හැඩක්. මේක දැන් මේ අපිට පුදුමයි. මොකද මේ අපි මේ ගයිස් මේ ඔන්න දැන් ගයිස් මේ ඔන්න ඔන්න බලා ගන්න මේ තියෙන අපේ මේ ඔරිජිනල් වීඩියෝ එක. මේ අපේ මේ ගැලරියේ තියෙන අපේ මේ ගැලරියේ තියෙන ඔරිජිනල් වීඩියෝ එක තමයි මේ මෙතන තියෙන්නේ. මේ කිසිම අවස්ථාවක මේ එඩිට් කරපු නැති මේ ඔරිජිනල් වීඩියෝ එක. ගයිස් මේ ඔන්න අපි කනත්තකට ආවා. ඔයාලට පේනවද දන්නේ නෑ ගයිස් මේ ආවා. මේක මේ පොළොන්නරුව කනත්තක්. හොල්මන් ඉන්නවා කියන අයට මේ ගෑනු කෙනෙක් මුමුණන හඬක්. ඔයාලට ඒක මටම පුදුමයි මේක මේ අපි එඩිට් කරපු නෙවෙයි. අපි මේක YouTube එකට දැම්මා. නමුත් ඒකෙදි මේ සවුන්ඩ් එක ඇඩ් නෑ. අපිට හිතා ගන්න බෑ මේක මේ ෆෝන් එකෙන් ආපු එරර් එකක් නෙවෙයි. මොකද අපි දැන් මේකෙම සම්පූර්ණ පාර්ට් 1 ඒ කියන්නේ පාර්ට් 2 වීඩියෝ එක සම්පූර්ණ වීඩියෝ එක ගෙනාවා. ඒකෙදි මෙහෙම එරර් එකක් ආවේ නෑ. අපි ඉස්සෙල්ලාම කරපු වැඩේ මේ කෝල් සවුන්ඩ් එක මේකට ආයි තියලා බැලුවා. මොකද මේ ඒකෙන් නිකුත් වන තරංග හින්දා මේ සද්ද එනවා කියලා. ඇත්තටම එහෙම එකකුත් නෙවෙයි. මේ අපිට හිතා ගන්න බෑ මොකද්ද මේ සීන් එක කියලා. මේ බලන්න මේ අමුතු මේ දැන් මේ අපිට ඇහෙන්නේ මේක. මේ ගෑනු කෙනෙක් මේ සින්දුවක් කියනවා වගේ. ගයිස් මේ ඔන්න අපි අපිට මේක හිතා ගන්න බෑ මොකද්ද ඇත්තටම මේ වෙලා තියෙන්නේ කියලා. පොඩ්ඩක් ඒක දන්න අය කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපි එතන කියලා ඔයාලට ගේම් එකක් කරනවා කිව්වා. ඇත්තටම අපි ඒ ගේම් එක කරනවා. ඒක ඔයාලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මොකද්ද කරන්න ඕනේ කියලා පොඩ්ඩක් ඒ කියන්නේ දන්න අය පුළුවන් නම් කියන්න මොකද්ද මේ ඒ කියන්නේ මේක ඇත්තටම මේක හොල්මනක්ද එහෙම නැත්තම් මේ එතන ඒ කියන්නේ මොකක් හරි ආපු තරංගයක්ද මේ ෆෝන් එකේ කෝල් එකත් එක්ක අපි ෆෝන් එකේ කෝල් එකක් දැම්මා. ඇත්තටම ඒකෙන්වත් මෙහෙම සද්දයක් එන්නේ නෑ. අපිට හිතා ගන්න බෑ මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. පොඩ්ඩක් අනේ දන්න අය ඉන්නවනම් අපිට ඒ කියන්නේ පොඩ්ඩක් පිළිබඳ දැනුවත් කරන්න. මොකද අපි යනවා අනිවාර්යෙන් එතෙන්ට වීඩියෝ එකක් ඔයාලට ගේනවා. ඒ කියන්නේ දැන් අපි හොල්මන් නෑ කියලා කියන්නේ. ඒ කියන්නේ දැන් මේක හොල්මන් ඉන්නවා කියන සාක්ෂියක් වෙන්න පුළුවන්. එහෙම නැත්තම් අවතින් ආපු ඒ කියන්නේ අපි ඒ හරි කරපු ගෙවල් නෑ. ගෙවල් නෑ පාරේ වාහන ගියා. පාරේ තියෙන එහා පැත්තේ. නමුත් අපිට ඒ අවස්ථාවේ ඔහොම සද්දයක් ඇහුන්නේ නෑ අපේ කන් දෙකට. නමුත් මේ වීඩියෝ එකට මේ සවුන්ඩ් එක ඇඩ්ලා. මේ ඔරිජිනල් වීඩියෝ එක අපි YouTube එකට අප්ලෝඩ් කරපු වීඩියෝ එකේ මෙහෙම සවුන්ඩ් එක ඇඩ් වෙලා නෑ. ඒ කියන්නේ මේ වීඩියෝ එක නයි. නමුත් ඒ සද්ද ගිහින් නෑ. අපිට හිතාගන්න බෑ ඇයි ඒක මේ වෙලා තියෙන්නේ කියලා. පොඩ්ඩක් අනේ දන්න අය ඉන්නවනම් අපිට කමෙන්ට් එක දාන්න. ඒ වගේම අපි එතන ගිහලා ගේම් එකක් කරනවා. ඒ වගේම අපේ චැනල් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොකද දැන් අපි අනිවාර්යෙන් එතන ගිහලා ගේනවා ඊළඟ වීඩියෝ එක. ඇත්තටම අපිට හොල්මන් හිටියොත් අපිට වැඩ වරදින්නත් පුළුවන්. බලමු අපි ඇත්තටම මොකද්ද වෙන්නේ කියලා. හරි නම් ගයිස් අනිවාර්යෙන් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..